සුදර්ශ, ෆෙබ්‍රුවරි මන්ත් එකේ කෙමිස්ට්‍රි ක්ලාස් එකේ ප්ලෑන් එක කොහොමද? කලින් මාසවල වගේම මේ මාසෙත් දරුවන්ගේ රිසල්ට්ස් උඩම මට්ටමකට ගන්න හොඳ ප්ලෑන් එකක් ආයතන තුනේම ලෑස්ති කරලා තියෙනවා. එතකොට සර් 2026 බැච් එකට මොකද වෙන්නේ? 26 A level batch එකට ඇසිඩ් බේස් ඉක්විලිබ්‍රියම් නැත්නම් pH පාඩම මේ මන්ත් එකේ ස්ටාර්ට් කරනවා. එයාලට ඉලෙක්ට්‍රොකෙමිස්ට්‍රි one day seminar එකකුත් තියෙනවා. සර් එයාලගේ පේපර් ක්ලාස් එක? ඔව්. එතකොට මේ වෙනකන් කරපු තියරිස් ඔක්කොම කවර් වෙන විදිහට පාස් පේපර්ස් මොඩල් ක්වෙස්චන්ස් එයාලගේ පේපර් ක්ලාස් එකේදී ඩිස්කස් කරනවා. එතකොට 2027 A level batch එකට මොකද වෙන්නේ සර්? ඒ දරුවන්ට මේ මන්ත් එකේදී එනර්ජිටික්ස් ලෙසන් එකයි D block එකයි ඉනෝගැනික් D block lesson එකයි මේ මාසෙදී ඉවර වෙනවා. එතකොට සර් එයාලගේ පේපර් ක්ලාස් එකේදී මොකද වෙන්නේ? ඔව්, ඒ දරුවන්ට ෆ්‍රී ඔන්ලයින් පේපර් ක්ලාස් එකක් යන්නේ. ඉතින් මේකෙදි මේ වෙනකන් ඩිස්කස් කරපු තියරි පොයින්ට්ස් ඔක්කොම කවර් වෙන විදිහට past papers, model questions, term test paper questions වලින් අපි පේපර් ඩිස්කෂන් එකක් කරනවා. සර්, සර්ගේ මන්ත්ලි එක්සෑම් සීරීස් එකට මේ මාසෙදි මොකද වෙන්නේ? මේ මන්ත් එකේ ෆස්ට් වීක් එකේ 26 A level, 27 A level batches වලට ෆුල් එක්සෑම් එකක් රෙඩි කරලා තියෙනවා. සර් මේ සැරේ O level ලියන දරුවන්ට කෙමිස්ට්‍රි ක්ලාසස් කවද්ද ස්ටාර්ට් කරන්නේ? ඔව්, 2028 A level classes March first week එකේ ඉඳන් ස්ටාර්ට් කරනවා. සර්ගේ කෙමිස්ට්‍රි ක්ලාසස් වලට කොහොමද ජොයින් වෙන්නේ? අපේ ක්ලාසස් නුගේගොඩ ISM, Dematagoda සටේ හා පානුදොය එක්සලන්ස් කියන ඉන්ස්ටිටියුට්ස් වල පැවැත්වෙනවා. අපේ ක්ලාසස් වලට ලංකාව පුරා ඉන්න ළමයින්ට ඔන්ලයින් ජොයින් වෙන්නත් පුළුවන්. ඉතින් වැඩි විස්තර දැනගන්න මේ නම්බර් එකට කතා කරන්න.